මේ තවත් මෙහෙම පුංචි දිය ඇළ ඇඳුම අපූර්ව හිතන්නේ. නිකන් දිය පිටි සුනීල දිය පිටි වලකුත් එක්ක. මේ මේ කිට්ටුව කිට්ටුව තියෙන ගෙවල් නිවාස කීපයක් තියෙනවා. අර ඉහළින් ඔබට පේනවා ඇති. අර මේ උඩහින් උඩහින් මෙතන හොඳට පාර තියෙනවා මෙතෙන්ට එන්න. ඒ නිවාසවල ජීවත් වෙන ජනතාව මෙම ස්ථාන වලින් තමයි ස්නානය කරන්නේ. අපි මේ ආපු ගමනේ විශේෂයෙන්ම මම පෙන්වන්න මේ දොලේ ඉහළට යන්න තව ගොඩක් දුර යන්න තියෙනවා. පෙට්ටිගල කන්ද දක්වා මම එච්චරම දුර යන්නේ නෑ. මම විශේෂ ස්ථාන දෙකක් තියෙනවා. ටිකක් ලොකු දිය ඇලි දෙකක් තියෙන ස්ථාන දෙකක්. අන්න ඒ ස්ථාන දක්වා ඔබව එක්ක යන්න බලාපොරොත්තු වෙනවා. මම බොහෝ පොඩි දුරක් තමයි මේ ස්ථාන තියෙන්නේ. එහෙනම් අපි ඉදිරි ටික කතා කරමු.